पल भाविता उसस्पिल तोरतुर सन्निविधन ताक्षण पोते दोलोसेनी सेनियट अदालव विषय कणु साक्षा क्रीमट मम सूदान वारे यु मेम वीडियो मगिंग वोट प्रधान मा पेहदरी क्रीमट सूदान वारे अपे विषय निर्देश इतम वेदगात्म मातृकाट अब सलका पुलवांग इक मूलिकापी इत हिंग अवबोधकर मातृकावक्स दत्यानु कुमार्तकीन मातृकाव यानु अपि बलमु उदाहरण सहित दत्तकीन पीड़िबंध अवबोधय लागान बलम मूलिम दत्त पीड़िबंध निर्वाचन कहमदी गोडनगा එතරම දත්තයක් කෙනෙක් අපිට මෙන්න මේ ආකාරයට නිර්වචනය කරන්න පුළුවන් තීන්දු තීන්න වලට යොමු වීමට නොහැකි නමුත් ඒ කියන්නේ අපිට තීන්දු ගන්න බැරි ඒ වගේම තීන්න වලට යන්න බැරි නමුත් ප්‍රමාණාත්මකව හෝ ගුණාත්මකව ප්‍රකාශ කළ හැකි දෑ දත්ත ලෙස නම් කරු ලැබේ අපි පොඩ්ඩක් සාකච්ඡාවට ලක් කරමු මොකද්ද මේ තීන්දු තීන්න වලට යොමු වීමට නොහැකි කියන එකෙන් අදහස් කරන්න කියලා अभी वे सद पुंच उदाहरण अभी तुम बैंक कलमना करवे किन्नो बैंक किन्न मे कलमना करूट तींद तीर्णगा अवश्यवेनो विविध वस्तावल बैंक कलमना करवे पमनावे आयतने विधुपतिवेरे इवागेम अभी गोत अध्यापन आयतने प्रधानी हेमनता गणकाधिकारी वेरे ये ओनेम के तमे राजकारी कटू करगने आमटना तींद तीर्ण वर्ट यम विमट सिद्वेन नम अट मे तींद तीर्ण गनीम सद दत्त भावताक्रपेह एक मितन किया तींद तीर्ण वलट यम विमट न हेकि नम तरवी अत्र तींद तीर्ण वलट यम एन असंध भावताक्रे मनोवाद ये सन्धा भावताक्रे तोरतु हेमना दत्तवलि अपट हेकिवे तीर्णगा इक तम तींद तीर्ण वलट यम विमट नोहे कि नमुत्न के अदहस अभी मे उदाहरण कि हंधुना वालट पेनवा ममी सदहांकल तीन पांत्यक शिष्य विषय लभागत लकुन अभी तुम मे लकुन शिष्य विषय लभागन तीन गणित विषय सदा के तर गणित विषय सदा शिशु लागत लाकुनो सामूह मिथन तेन अभी दिथनी मेन मेलम्यागे लाकुनो मिथन असुख्यन लाकुन अभी गात मेयाव अभी सलका दत्याख्यल अपट मे आगे पाविचल तींद तीर्ण वर्ट यान बे उदाहरण हेटेटी मेन मेहम सा कच्चाकुल मेन मे लाकुन दिहा विधुअल प्रतिमा पास बालला विधुअल प्रतिमा तीर्णे कलो अपे पास हेम दुम ये सामत्या गणित विषय गाने विकला ये निगमने ये तीर्णे वेरदि हेतु ऐ मे लकुन असू कन अत्र पंथीन दाक्षमलामय वेन्न पुलवा इवे मे लकुन असू वितरा अभी गत लकुन विस्स एक दत्या अभी मे लकुन विस्स दिहाबल तीन्को निगमने कट यमोना पांतीन बहुलामाय गणित विषय असमत्वे किल एक वरदि निगमनिया एक हेतु अभी दत्म दत्न हृदय कलाद्या तर मे दत्तवलिंग तीन तीन गण बे इवग्यमी गो मेन मे दत् मेतन अभी उपकल्पने करमु व्यापार आयतने दैनिक अलविकन ऐसक्रीम वर्ट अदाल दत् गणना वक्ति अब मे दत्त दिहा बल किरम मे आयतने व्यम अलवीन ऐसक्रीम वर्गे कुमाग्द अडियम अलवीन ऐसक्रीम वर्गे कुमाग्द किल हेम कियन अभी मे दत्त भाविता कल तोरतृक्र गोणे इक तोरतृ बीहिकर गण अभी दत्तयां शक सीम घट लोणे यहन अभी दत्त कियन निर्वचने करें मेन मे आकारेट तीन तीन वोट नोहेकि पेहदली हेमना तीन तीन वर्ट यम विमट नोहेकिन के अदहस नवतत्म मे अलवी बांधकन दत्त समूह अरगन पेहदली कोलो मे व्यापारे ऐति कारो इलंग दिने मे व्यापारेट ऐसक्रीम गेने हेम संदा एनोमक लियन कोट हेमतंग एनोमक सकाशकरण कोट ओहट मे दत्तवली निगमने करान बे वैडियम अलवीवन
අයිස්ක්‍රීම් වර්ගයේ කුමක්ද කියලා. හේතුව මෙතන තියෙන දත්ත. එහෙමනම් දත්ත සැකසීමක් කරලා තොරතුරක් ගත්තොත් පමණයි ඔහුට ඒ තීන්දුව తీන්න වලට යන්න පුළුවන්. එහෙනම් මේ සියල්ලම අපි නම් කරන්නේ මොන හැටියටද? මේ සියල්ලම අපි නම් කරන්නේ දත්ත ලෙස. ඒ වගේම මේ දත්ත ගැන අපි කතා කරද්දී දැනගත යුතු තවත් කරුණක් තියෙනවා. මොකද්ද? මේ නිර්වචනය තුළම සඳහන් කළා තියෙනවා මම ප්‍රමාණාත්මක හෝ ගුණාත්මක ප්‍රකාශ කළ හැකිද? මොකද මේ ප්‍රමාණාත්මක එහෙම නැත්නම් ගුණාත්මක කියන එකෙන් අදහස් කරන්නේ? ඇත්තටම ප්‍රමාණාත්මක දත්ත කියන එකෙන් අදහස් කරන්නේ මෙන්න මේ වගේ දේවල්. අපට පුළුවන් නම් සංඛ්‍යාවක් භාවිතා කරලා ප්‍රකාශ කරන්න. එවැනි දත්ත වලට අපි කියනවා ප්‍රමාණාත්මක දත්ත. අපි ගත්තොත් විශේෂක ලක්ෂණ. එතකොට අපි විශේෂක ලක්ෂණ ප්‍රකාශ කරනකොට ඉලක්කමක් පාවිච්චි කරන ලක්ෂණ 80යි. මෙතන ඉලක්කමක් යොදා ගන්නවා. එහෙම නැත්නම් කෙනෙකුගේ වයස අපි සඳහන් කරනවා. කෙනෙකුගේ වයස සඳහන් කරද්දී අපි වයස අවුරුදු 17යි. මෙතන ඉලක්කමක් පාවිච්චි වෙනවා. එහෙම නැත්නම් අපි හිතමු අද දවසේ අපි ඉන්න නගරයේ උෂ්ණත්වය මෙන්න මේ උෂ්ණත්ව ප්‍රමාණය අපි සඳහන් කරද්දී එතනත් අපි ඉලක්කමක් පාවිච්චි කරනවා මෙන්න මේ ආකාරයට. ඒතර මෙන්න මෙහෙම සංඛ්‍යාවක් යොදාගෙන අපට ප්‍රකාශ කරන්න පුළුවන් හැම දත්තයක්ම අපි නම් කරන්නේ ප්‍රමාණාත්මක දත්ත කියලා. ඇත්තටම අපි ICT හදාරන ශිෂ්‍යයන් හැටියට ICT ශාස්ත්‍රයේ ඉදිරියට යන අය හැටියට අපට ආයතන තුළදී ඉතා වැදගත් වෙන්නේ මෙන්න මේ ප්‍රමාණාත්මක දත්ත. මොකද ප්‍රමාණාත්මක දත්ත වලින් තමයි අපට තොරතුරු බිහි කරන්න හැකියාව තියෙන්නේ. එසේ බිහි කරන තොරතුරු වලින් අපට තීන්දු තීරණ වලට යන්න පුළුවන්. ඒ නිසා අපට ප්‍රමාණාත්මක දත්ත ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම එහෙමනම් අපි බලමු මොනවද මේ ගුණාත්මක දත්ත කියන එකෙන් අදහස් කරන්න කියලා. ගුණාත්මක දත්තයක් කියන එක අපිට මෙන්න මේ ආකාරයට නිර්වචනය කරන්න පුළුවන්. ගුණාත්මක දත්ත කියන්නේ සංඛ්‍යාවක් මගින් ප්‍රකාශ කළ නොහැකි නමුත් ඒ කියන්නේ සංඛ්‍යාවක් භාවිත කරලා අපිට කියන්න බෑ. හැබැයි ගුණයක් ප්‍රකාශ වෙන ආකාරයේ දත්ත තියෙනවා. අපි උදාහරණ කීපයකින් ඒක අවබෝධ කරගත්තොත් කෙනෙකුගේ සෞඛ්‍ය තත්ත්වය අපි තුන් පුජ්‍යලෙක් ඉන්නවා මේ පුජ්‍යලයාගේ සෞඛ්‍ය තත්ත්වය. ඒතර අපිට පුළුවන් සෞඛ්‍ය තත්ත්වය ගැන කියනකොට සෞඛ්‍ය තත්ත්වය හොඳයි කියලා කියන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් සෞඛ්‍ය තත්ත්වය නරකයි කියලා කියන්න. මෙන්න මේ ආකාරයට අපිට මේ පුජ්‍යලයාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන කියන්න හැකියාව තියෙනවා. නමුත් අපිට පුළුවන් 50% හොඳයි. එහෙම නැත්නම් මෙච්චරක් හොඳයි කියලා ඉලක්කමක් මේ සෞඛ්‍ය තත්ත්වේ ප්‍රකාශ කිරීම සඳහා පාවිච්චි කරන්න බෑ. අන්න එහෙමනම් මේ සෞඛ්‍ය තත්ත්වේ කෙනෙක් අපි සැලකන්නේ ගුණාත්මක දත්තයක් හැටියට. ඒ වගේම පැහැය අපි තුමු මේ පුජ්‍යලයා සුදු පාටයි. එහෙම නැත්නම් මේ පුජ්‍යලයා තල එළලුයි. එහෙම නැත්නම් අපි තුමු අපි ගාව තියෙනවා ටේබල් එකක්. මේ ටේබල් එක දුඹුරු පාටයි. ඒ ආකාරයට අපිට කියත හැකි. නමුත් කොච්චර ප්‍රමාණයක් සුදු පාටද කොච්චර ප්‍රමාණයක් දුඹුරු පාටද ඉලක්කමක් භාවිතා කළ පැවසීම සංකීර්ණයි. අන්න එහෙමනම් අපි පැහැය වගේ දෙයක් එවැනි දෙයක් ප්‍රකාශ වෙනවා නම් ඒකත් අපි හඳුනාගන්නේ ගුණාත්මක දත්තයක් හැටියට. ඒ වගේම අපි ගත්තොත් හැඩය. යමක හැඩය අපිට කියත හැකි කිසියම් දෙයක හැඩය. එතකොට අපිට මේ ආකාරයට ත්‍රිකෝණයකින් හැඩය පවසන්න පුළුවන්. එතන මෙතනදී අපිට ඉලක්කමක් භාවිතා කිරීම අසීරුයි. එහෙමනම් ඉලක්කමකින් පැවසිය නොහැකි දත්ත අපි ගුණාත්මක දත්ත කියලා කියනවා. එතන ගොඩක් වෙලාට ආයතනවලදී අපේ ICT විෂයේදී අපි මේ ගුණාත්මක දත්ත භාවිතා කරනවා අඩුයි. අපිට වැදගත් වෙන්නේ සෑම වෙලෙම දත්ත සමග වැඩ කරද්දී ප්‍රමාණාත්මක දත්ත සමග වැඩ කිරීම. හොඳයි අපි බලමු එහෙමනම් ඊළඟ වීඩියෝ මගින් මේ දත්ත හා සම්බන්ධ වෙන තවත් වැදගත් මාතෘකාවක් තමයි තොරතුරු. එන්නේ තොරතුරු කියන මාතෘකාව ඊළඟ වීඩියෝ මගින් හඳුනා ගන්න. එහෙම නැත්නම් ඒක අවබෝධ කරගන්න.